අපි හැමෝම මේකේ අවසාන ටාගට් එක තමයි මානසික නිදහසකින් ජීවත් වීම. ඒක ඇතුලේ පළවෙනි කාරණාව විදියට තියෙනවා ආර්ථික නිදහස. මොකද වෙන මොන බයිලා ගැහුවත් වැඩක් නෑ, සල්ලි නෙවෙයි මිනිස්සු තමයි වටින්නේ. හරිද? නෑ සල්ලි වෙන ඔය කොච්චර ටෝක් දුන්නත් අන්තිමට මිනිස්සු පොඩි වෙලාවකින් ඔක්කොම නැති වෙලා යනවා කියන්නේ මිනිස්සු කියන කට්ටිය එක පාර එක පාරයි. පස්සේ මිනිස්සු පොඩි දෙයකදී අනිත් පැත්තට තරහ වෙලා යනවා. ඒ නිසා සල්ලි වලින් ඔක්කොම කරන්න බෑ. ඒ කියන්නේ සල්ලි ඔය ඔක්කොටම වඩා සල්ලි ලොකුයි එහෙම එකක් නෑ. එහෙම එකක් නෑ. ඔක්කොටම වඩා සල්ලි ලොකු නෑ. මිනිස්සු වටිනවා, මනුස්සකම් වටිනවා, ඒවා තියෙනවා. හැබැයි අන්තිමට කිසි දෙයකට ගෙවන්න ගියාම ප්‍රශ්නයක් වුණාම මිනිස්සුන්ගෙන් ගෙවන්න බෑ. ඒ නිසා පළවෙනි කාරණා ඔයාගේ මානසික නිදහස හදා ගන්න නම් කලින්ම ආර්ථික නිදහස වඩන්න. ආර්ථික නිදහස හදන්න. හරිද? ඒ ඔහොම එකක්. හරිද? ඔය සල්ලි වල තියෙන කාරණාව තමයි ප්‍රධාන දේ මානසික නිදහස. ඒ මගේ ජීවිතේ මට අමතක නොවන සිද්ධියක්. ඒ කියන්නේ මං හිතාගත්තා එහෙම මනුස්සයෙක්ට කවදා ආර්ථික නිදහසක් තියෙන්න ඕන. සල්ලි කියන එකේ තියෙන එකම දේ, ඔය සල්ලි ගොඩාක් හොයනවා කියන එකේ තියෙන එකම දේ ආර්ථික නිදහස. මේ මට හොඳට මතක සිද්ධියක් තියෙනවා. මට අවුරුදු 19 දී විතර, ඔව් 20 දී වගේ, ඒ වගේ කාලෙක 19 19 ඒ ලෝකේ කලින් ඒ නිට්ටඹේ ඒ උන් දන්නවා නිට්ටඹේ තියෙන සවන කියලා. හරිද? එතකොට ඕකේ ඔය අපි බස් එකේ යනකොට පන්ති යන්න එහෙම ඉන්නකොට ඉතින් ඕක ළඟට වෙලා ඉන්න ඒ කාලේදී ස්මාර්ට් ෆෝන් තියෙනවනේ අපිට නෑ. ස්මාර්ට් ෆෝන් තියෙනවා මේ මිනිස්සු ඇවිල්ලා ඔය ස්මාර්ට් ෆෝන් ඉතින් බලනවා ගන්නවා ඔහොම වෙනවා. ඉතින් අපිත් කොල්ලෝ විදියට ස්මාර්ට් ෆෝන් ඉතින් ආසයිනේ ඒ කාලේ. දැනුත් ආසයි නේ. හරිද? ඒ ස්මාර්ට් ෆෝන් ඉතින් බලාගෙන ඉන්න එතන වීදුරු වලින් ඉතින් ඒ පිටත් බලාගෙන ඉන්න ඇතුළට ගිහිල්ලත් ඇතුළට ගියාමත් සමහර ඒ කඩේ උන් සාමාන්‍යයෙන් පෙන්නනවා. ඉතින් කොල්ලෝ ආසාවනේ බලන්නේ. ගන්නේ නෑ කියලා උන් දන්නවා මුන්ට රුපියල් 50ක්වත් නෑ ස්මාර්ට් ෆෝන් එකක් ගන්නවා තියා බස් එක යන්නේ සල්ලි නෑ කියලා. හරි උන් පෙන්නනවා. එතකොට මේ ඔය ඒ කාලේ මට අමතක නොවන සිද්ධියක් තිබ්බා. දවසක් මං ඔය බස් එකක් එනකන් ඔතන බලන් හිටියා. බස් එකක් එනකන් ඒ හරිය තමයි බස් නවත්තන්නේ. ඉතින් එතන ඉන්නවා. ඉන්නකොට බලන් ඉන්නකොට ඔන්න එක සැරයක් එකෙක් ඇවිල්ලා ඒ කාලේ තිබිච්ච මොකක් හරි එකෙක් ආවා පට්ට කලබලෙන්. පට්ට කලබලෙන් ඇවිල්ලා මේ ෆෝන් එකක් දෙන්න කිව්වා. ඊට පස්සේ මේ ෆෝන් එකක් දෙන්න කිව්වා. අර ඒගොල්ලෝ ඇහුවා මොකද්ද කියලා. මොකද්ද ෆෝන් එක කියලා ඇහුවා. ඊට පස්සේ මේ එයා ඉතින් ඒ වෙලාවේ ඉඳලා ඔව් තියෙන හොඳම එක බලලා දෙන්නකෝ කියලා කිව්වා. හරි. ඊට පස්සේ දුන්නා ෆෝන් එක, ස්මාර්ට් ෆෝන් එකක් දුන්නා. මොකක් හරි මට මතක නෑ මිල කීයද කියලා. අය සාමාන්‍යයෙන් රුපියල් නිකන් ලක්ෂයක විතර ෆෝන් එකක්. ඉතින් ඒ කාලේ ෆෝන් වල ගණන් මේ දැන් වගේ ලක්ෂ තුනක් හතරක් වුණේ නෑ. ෆෝන් එක ගණන් ලක්ෂ කියන්නේ ඉතින් හොඳ ෆෝන් එක. ලක්ෂයක් එකහමාරක් දෙකක් කියන්නේ නම් හොඳ ෆෝන් එකක් මට මතක විදියේ. එතකොට ඔහොම ෆෝන් එකක් දුන්නා. ඉතින් අපි බලාගෙන ඉන්න, අපි බස් එකේ යනකම් බලාගෙන ඉන්න සෙට් එකේ ගම්පහ පන්ති එන්න බලන් ඉන්නේ. ඊට පස්සේ මේ එහෙම ෆෝන් එකක් ඌ ගත්තා, මෙහෙම ගත්තා, මෙහෙම අස්සන් කරා කාඩ් එක දුන්නා ගියා. එතකොට හෙන සීන් එක මොකද හෙනම දෙයක් මට ඒක මොකද අපි අපි දැන් හෙන කාලයක් සල්ලි එකතු කරනවා ෆෝන් එකක් ගන්න. අපි හෙනම කාලයක් සල්ලි එකතු කරනවා ෆෝන් එකක් කියන එකට හරි ආසයි. මූ ඇවිල්ලා මෙහෙම එකපාරටම මේ ගියා හොඳ වාහනයක ආවා, එහෙම සල්ලි දුන්නා ෆෝන් එක ගත්තා ඌ ගියා. ඒ මගේ ජීවිතේම අමතක නොවන සිද්ධියක්. ඒ කියන්නේ මං හිතාගත්තා එහෙම මනුස්සයෙක්ට කවදා ආර්ථික නිදහසක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ දැන් ෆෝන් එකක් ගන්නවා කියන එක හිත හිත අඩි දෙකක් තුනක් එකතු කර කර අර නිකන් ඒ හෙන නිකන් ගෙවීමේ ක්‍රමයට විශේෂ ලෝන් එකක් දාලා අවුරුදු 20කට ණය ක්‍රමයක් යටතේ වගේ. එහෙම ගන්න වෙන්න ඕනේ නෑ මනුස්සයෙක්ට. ෆෝන් එකක් කියන්නේ සාමාන්‍ය පාවිච්චි කරන දෙයක් නේ. අර ඒ වගේ දෙයක් බොහොම නිදහස යන්න එහෙම ඇවිල්ලා දැන් මේක හැමදාටම පාවිච්චි කරන එකකුත් නෙමෙයිනේ ජීවිතේ තීරණාත්මක තීරණයක් නෙමෙයිනේ ෆෝන් එක කියන්නේ. අවුරුද්දක් දෙකක් තුනක් හතරක් ඕනනම් පාවිච්චි කරයි. උපරිම ඕන. අර ඒ වගේ තීරණයක් කිසිම හිතන්න නැතුව ගන්න පුළුවන් වෙන්න ඕනේ. හිතන්න නැතුව ගන්න පුළුවන් වෙන්න ඕනේ නිකන් ඔහොම. ඒ ආර්ථික නිදහස තමයි තියෙන්න ඕනේ. සල්ලි කියන එකේ තියෙන එකම දේ, ඔය සල්ලි ගොඩාක් හොයනවා කියන එකේ තියෙන එකම දේ ඔය ආර්ථික නිදහස. ඇඳුමක්ද, ෆෝන් එකක්ද, ඔයා ආස දෙයක් ගන්න ගන්නට ලොකු රෂ් එකක් නැතුව කාලයක් එකතු කරලා, කාලයක් බලන් ඉඳලා, කාලයක් දේවල් කරලා ගන්න නැතුව සාමාන්‍යයෙන් ඔයාලට අවශ්‍ය දේවල් ටික කිසි මේකක් නැතුව ගන්න පුළුවන් වෙන්න ඕනේ. ඒතර ඒකෙන් එන මානසික නිදහස වෙන එකක්. ඔය සල්ලි වල තියෙන කාරණාව තමයි ප්‍රධාන දේ මානසික නිදහස. ඔයාට ලොකු ආර්ථික නිදහසක් තිබ්බහම ඔයා ලොකුවට ලයිට් බිල් ගෙවන්න, ඒ කියන්නේ දැන් ලයිට් බිල කියන එක ඔයාට ලොකු ඉලක්කමක් වෙන්නේ නෑ. නැත්තම් ඔයාට තියෙන සාමාන්‍ය වියදම් ටික ලොකු ඉලක්කමක් වෙන්නේ නෑ. ඔයාට ෆෝන් එකක් ගන්න ඕන නම් ඉතින් අවුරුද්දට අලුත් ෆෝන් එක රිලීස් වෙනවා නම් ඉතින් ඒ ෆෝන් එකට ආස වෙනවා. එහෙම අර වැඩි හිතන්නේ නැතුව ගන්න ඕන. හිතන්නේ නැතුව ගන්න පුළුවන් වෙන්න ඕන. ඒ ආර්ථික නිදහස හදන එක තමයි අන්තිමට මේකේ තියෙන පළවෙනි ටාගට් එක. මොකද අපි හැමෝම මේකේ අවසාන ටාගට් එක තමයි මානසික නිදහසකින් ජීවත් වීම. ඒක ඇතුලේ පළවෙනි කාරණාව විදියට තියෙන ආර්ථික නිදහස. මොකද වෙන මොන බයිලා ගැහුවත් වැඩක් නෑ, සල්ලි නෙමෙයි මිනිස්සු තමයි වටින්නේ. හරිද? නෑ සල්ලි වටින්නේ. මොකද මිනිස්සු එන්නේ නෑ ඔය කියන මොකුත්. ඒ කියන්නේ මිනිස්සු ඒ යාළුවෙක්ගෙන් වුණත් උදව්වක් ඉල්ලන්න පුළුවන් සීමාවක් තියෙනවා. එක පාරයි දෙපාරයි. හරි. වෙන ඔය කොච්චර ටෝක් දුන්නත් අන්තිමට මිනිස්සු පොඩි වෙලාවකින් ඔක්කොම නැති වෙලා යනවා. ඒ කියන්නේ මිනිස්සු කියන කට්ටියගෙන් එක පාරයි දෙපාරයි. පස්සේ මිනිස්සු පොඩි දෙයකදී අනිත් පැත්තට තරහ වෙලා යනවා. ඒ නිසා සල්ලි වලින් ඔක්කොම කරන්න බෑ. ඒ කියන්නේ සල්ලි ඔය ඔක්කොටම වඩා සල්ලි ලොකුයි එහෙම එකක් නෑ. එහෙම එකක් නෑ. ඔක්කොටම වඩා සල්ලි ලොකු නෑ. මිනිස්සු වටිනවා, මනුස්සකම් වටිනවා, ඒවා තියෙනවා. හැබැයි අන්තිමට කිසි දෙයකට ගෙවන්න ගියාම ප්‍රශ්නයක් වුණාම මිනිස්සුන්ගෙන් ගෙවන්න බෑ. ඒ නිසා පළවෙනි කාරණා ඔයාගේ මානසික නිදහස හදා ගන්න නම් කලින්ම ආර්ථික නිදහස වඩන්න. ආර්ථික නිදහස හදන්න. ආර්ථික නිදහස හදන්න නැතුව වෙන මොකුත් කරන්න බෑ. එතකොට ආර්ථික නිදහස හදා ගැනීම සඳහා ජීවිතේ ආර්ථික නිදහස හදා ගැනීම සඳහා පළවෙනි දේ ඒකට ගැලපෙන්න ඔයා වැඩ කරගෙන ගිහින් ඔයාව ගොඩනගා ගන්න ඕන ඔයාගේ තරුණ කාලය ඇතුළත. තරුණ කාලය ඇතුළත ගොඩනගා ගන්න ඕන. ඕකට තමයි මේ ඔක්කොම අපි මහන්සි වෙන්නේ, මේ ඔක්කොම දේවල් කරන්නේ. එහෙම නැති වුණොත් ඔයාට ලෝකයේ තියෙන දේවල් විඳින එක අරවා මේවා කරන්නේ නැතුව කලින්ම ඔයාව එදිනෙදා ජීවත් වීම සඳහා මහන්සි වෙන්න වෙනවා. එදිනෙදා ජීවත් වීම සඳහා මහන්සි වෙන්න ගියාට පස්සේ එන කිසි දෙයක් කරන්න වෙන්නේ නැහැ. එතකොට තමයි ඔය මැතිවරණ පොරොන්දු වලත් නිකන් මිනිස්සු කියන්නේ බලන්න තෙල් ටික දෙනවා, ගෑස් ටික දෙනවා. ඔය කියන්නේ නිකන් ඒ වගේ පොරොන්දු නේ තියෙන්නේ. මොන වහලයක් ගාලා දෙනවා කියයි, මොන හරි ටක අරන් දෙනවා කියයි. මිනිස්සුන්ට මොනවද කියන්නකෝ ලෝකේ තියෙන්නේ. ඒ තියෙන දේවල් වලින් මේ 100ට 0.1ක් වගේ එකක් නෙමෙයි මැතිවරණ පොරොන්දු වලට කියන්නේ. නිකන් මිනිස්සු නිකන් සත්තු ගානට දාලා තියෙන්නේ. කන්ඩ දෙනවා, බොණ්ඩ දෙනවා කිය. ඒක නෙමෙයි නේ මිනිස්සෙක් කියන්නේ. ඊට වඩා කොච්චර ලොකු ලෝකයක් තියෙනවද මෙතන? එයා දැකලවත් නෑ ගොඩක් කට්ටිය. ඒ වගේ පොඩි නිකන් මේ ලෝකේ තියෙන දේවල් වලින් 100ට 0.1කවත් පහසුකමක් ගැන කතා කරන්නේවත් නැතුව ඒක බන එකත් පට්ට ලොකු දෙයක් කරගෙන තමයි මේ රට දුවන්නේ. ඒ නිසා ඒ තත්ත්වෙට වැටෙන්න එපා. ඔයා අන්තිමට ඔයාට ඕන නම් ඔයාට ඕනේ ෆෝන් එකක් ගන්න පුළුවන් වෙන්න ඕනේ. ඕනේ වාහනයක් ගන්න ඕනේ වාහනයක් කියන්නේ ඉතින් අඩුම ගානේ ඔයාට බැලන්ස් වෙන්න ඕනේ ඕක. ඔයාට ඕනේ ගෙදරක ජීවත් වෙන්න පුළුවන් වෙන්න ඕනේ. ඕනේ වාහනයක් ගන්න පුළුවන් වෙන්න ඕනේ. ඔයාට සාමාන්‍යයෙන් ඕනේ මට්ටමකට වැඩි වෙන්න ඕනේ. ඒක තමයි මේ හදන්න ඕනේ. ඒක කොල්ලෙක්ද කෙල්ලෙක්ද කියලා නෑ. ඒගොල්ලන්ටම කියන්නේ. මට අරක අමතක වෙන සිද්ධියක්. මට ඒක ආයි මතක් වුණේ ඊයේ. මොකද මං ඕකට ඕඩර් එකක් දාද්දි මේ මතක් වුණා. දැන් අර අර මනුස්සයා තරම්වත් හදිසියේ ගිහිල්ලා ගන්නවත් මට යන්න වෙලාවක් නෑ. ඒ නිසා මට ඕඩර් එකක් දැම්මා. හරි. ඒ නිසා හැම දෙයකම අන්තිමට පේන්නේ තොරණේ පේන්නේ ලයිට් විතරයි වගේ. කතන්දරේදී පේන්නේ අන්තිමට අවසාන ප්‍රතිඵලය විතරයි. හැබැයි ඇතුළේ කතන්දර ගොඩාක් තියෙනවා. කට්ට කාපු රාත්‍රීන්, නිදි මරාගත්ත රාත්‍රීන්, මහන්සි වෙච්ච වෙලාවල් ගොඩාක් තියෙනවා. ඒවා අන්තිම කතන්දරේදී පේන්නේ නෑ. ඒ නිසා එහෙම එකක් තියෙනවා කියලා මතක තියාගෙන වැඩ කරන්න. ඔයාලටත් දැන් එහෙම කාලයක් නේ තියෙන්නේ. තීරණාත්මක කාලයක් තියෙන්නේ. එහෙම එකක් තියෙනවා කියලා මතක තියාගෙන මේ කිසිම කොන්දේසියක් රහිතව වැඩ කරන්න ඉතුරු කාලේ. කිසිම කොන්දේසියක් රහිතව වැඩ කරන්න ඔයාගේ උපරිමය කරන්න. ඔයාගේ උපරිමය එතනින් කරාට පස්සේ ඔයා එතනින් පස්සේ මොකේද ගියත් ඔයාට ඔයා ගැන පට්ට විශ්වාසයක් තියෙනවා. ඊට පස්සේ ඉතින් ඒ විශ්වාසය මත ගේමක් ගහන්න තියෙන්නේ. ඒක බොහොම සරල දෙයක්, කරන්න පුළුවන් දෙයක්, සාමාන්‍ය දෙයක්. හරිද? එතකොට මට අර ඕක මේක ඕඩර් කරද්දි මට මතක් වුණේ ඕක ඊයේ මීට අවුරුදු 10කට කලින් සිද්ධියක් නේ මේ අන්බොක්ස් කරන්න ඕනේ නෑ, මේක අන්බොක්සිං වීඩියෝ එකක් කරන්න ඕනේ නෑ. හරිද? මේ ඔහොම එකක්. හරිද? එතකොට මේ ඕක ඕඩර් කරත්තාම මට මතක් වුණේ ඔහොම එකක් මේ වුණාව නේද මට කියලා. හරි..